ආයිබෝවන් ඔයාලා අදත් මේ විදිහට එකතු වෙලා ඉන්නේ නාමල්බෝ YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකේ මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ කම්පියුටර් එකකට ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඒකට මුලින්ම ඔයා ෆොන්ට් එකක් තියෙන තැන දැනගන්න ඕනේ. ඒකට ඔයා මුලින්ම ඔයාගේ PC එකේ main OS එක run වෙන Windows partition එකේ තියෙනවා Windows කියලා folder එකක්. මේක ඇතුළට ගියාම තියෙනවා මෙන්න මේ වගේ fonts කියලා folder එකක්. ඒකට ගියාම බලා ගන්න පුළුවන් ඔයාගේ දැනට ඉන්ස්ටෝල් වෙලා තියෙන ෆොන්ට් එක. ඔයා දැනට ඔයාගේ PC එකට ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරලා නැත්නම් ඔයාට ඩිෆෝල්ට් වෙන ෆොන්ට් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ විදිහට control panel ගිහිල්ලා control panel එකේ setting වලක් තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් fonts කියලා. ඒකත් ඔයාලට fonts වලට යන්න පුළුවන්. ඔන්න ඔයා දැන් දන්නවා කොහොමද font තියෙන folder එකට යන්නේ කියලා. දැන් මම පෙන්නන්නම් කොහොමද font එකක් install කරගන්නේ කියලා. ඒකට ඔයාට මුලින්ම font එකක් install කරගන්න font හොයාගන්න වෙනවා. ඒකට ඔයාට පුළුවන් Google එකට ගිහලා Google එකේ තියෙනවා free download කරන්න පුළුවන් font තියෙන site. ඒ වගේ බලලා ඔයාට පුළුවන් download කරගන්න. ඒ වගේ link කිහිපයක් මම පහලින් දාලා තියන්නම්. font එකක් download කරගත්තට පස්සේ මෙන්න මේ වගේ file එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ විදිහට view කරපු ගම ඔයාලට මේ font එකේ තියෙන font style එක කොයි වගේද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ විදිහට තියෙන font එකක් මේ විදිහට open කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒ font එකේ font style එක කොහොමද තියෙන්නේ කියලා. ඔයා එක font style එකක් install කරගන්නවා නම් මෙතන තියෙනවා install button එක. ඒක click කරලා ඔයාලට install කරගන්න පුළුවන්. මෙතන මම දැනටමත් ඒක install කරලා තියෙන හින්දා මෙතන අහන්නේ replace කරන්නද කියලා. ඔයාලට පුළුවන් මෙතන replace කරනවා නම් replace කරන්න නැත්නම් no කරන්න. මම දැනට no කරන්නම්. ඔන්න ඔය විදිහට තමයි ඕනෙම font එකක් install කරගන්නේ. අපිට ඔහම එකින් එක කරන්න අමාරු නිසා මේකට ක්‍රමයක් තියෙනවා. මේ ඔක්කොම එකපාර select කරගන්න ඕනේ. ඒකට ඔයාලට පුළුවන් control key එකත් එක්ක ඒ key එකත් click කරකපුවම මේ වගේ all select වෙනවා. ඊට පස්සේ ඔයාලට මේක right click කරලා මෙතන install කරන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් වෙනවා ඔයා download කරගත්ත ඔක්කොම font ටික install කරගන්න. මේ ටික මම දැනටමත් install කරගලා තියෙන නිසා මම මෙතන මේක click කරලා no කරන්න. එතකොට බලා ගන්න පුළුවන් install වෙලා නැති ටික install වෙනවා. ඔය එක තව විදිහක් තියෙනවා. ඔයා ඉස්සෙල්ලා මම කිව්වා වගේ font folder එකට යන්න. fonts folder එකට ගිහිල්ලා මේ විදිහට download කරගත්ත font එක මෙහෙම drag and drop කරගන්නත් පුළුවන්. එන්නේ මේ විදිහට තමයි ඔයාට font එකක් ඔයාගේ PC එකට install කරගන්න පුළුවන්. මේ install කරගත්තට පස්සේ ඔයාට හිතනවා නම් මේ font එකක් වැඩක් නැහැ කියලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් delete කරලා දාන්න. එහෙම නැත්නම් ඕන නැති font එක මෙහෙම shift එකත් එක්ක arrow key වලින් මෙහෙම select කරගන්න පුළුවන්. නැත්නම් control එකෙන් එකින් එක ඕනි font එක select කරගන්න පුළුවන්. control එකත් එක්ක mouse එකේ left එක click කරලා එහෙම click කරගන්නත් පුළුවන්. නැත්නම් shift එකත් එක්ක arrow key වලින් එහෙම select කරගන්නත් පුළුවන්. එහෙම select කරගත්ත ඒවා මෙතනින් delete කරලා දාන්නත් පුළුවන්. හොඳයි. ඔන්න ඔය විදිහට තමයි වගේ PC එකට font එකක් install කරගන්නේ. ඒ වගේම install කරගත්ත එක delete කරගන්නෙත්. මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් නාමල්බෝ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලට මොන හරි මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් නාමල්බෝ page එකට ගිහලා එතන තියෙන මගේ WhatsApp number එක ඒකට message එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.